ඔයාගේ සමට ලස්සන පැහැපත් කහ පාටක් ලබා දීලා සමේ තියෙන අඳුරු ගතිය නැති කරන කහ තෙල් එක හදන්න මම කියලා දෙන්නම්. අමු කහ කෑලි 4ක් විතර සුද්ධ කරලා ගන්න. පොඩි පෙති කපලා මෙන්න මේ වගේ ගන්න. හීනියට පෙති කපා ගන්න. දැන් ලිපේ තියෙන භාජනයක් අරගෙන ඒකට පිරිසිදු පොල් තෙල් හරි ඔලිව් තෙල් හරි මිලිලීටර් 500ක ප්‍රමාණයක් එකතු කර ගන්න. ඊට පස්සේ සුද්ධ කරලා හීනියට පෙති කපපු අමු කහ ටික එකතු කරන්න. දැන් මේක මදගින්නේ විනාඩි 20ක් විතර රත් කර ගන්නයි තියෙන්නේ. ටිකෙන් ටික ලස්සන කහ පාටක් තෙල් එකට එකතු වෙනවා. මේ තෙල් එකෙන් සමේ තියෙන කුෂ්ඨ, දත බිබිලි ස්වභාවය නැති කරලා ලප කැලැල් වලින් තොර ලස්සන කහ පාට සමක් වට ලබා දෙනවා. ඔය තෙල් එක හදනකොට බලන්නකෝ හරිම සුවඳයි තෙල් එක හදනකොටත්. දැන් ටිකෙන් ටික අමු කහ ටික මේ විදිහට බෙදෙන්න ගන්නවා. මේ ප්‍රමාණයට ආවම ලිප නිවන්න. කර වෙන්න නම් දෙන්න එපා. දැන් තෙල් එක නිමනකන් තියලා තෙල් එක පෙරලා වෙන් කර ගන්න. බලන්න ලස්සන කහ පාටක් තෙල් එකට ඇවිත් තියෙනවා. මේ තෙල් එක මාස 3ක කාලයක් වට තියාගෙන පාවිච්චි කරන්නත් පුළුවන්. දැන් යමු තෙල් එක ගා ගන්න. මම මේ තෙල් එක මූණට පාවිච්චි කරන්නේ නැහැ. මොකද ඔයිලි ගතිය වැඩි නිසා පිම්පල්ස් එන්න බලනවනේ. ඒ නිසා බෙල්ලට, අත්වලට, කකුල් වලට මුළු ඇඟටම මම මේ කහ තෙල් එක ගානවා. සතියට දවස් 4ක් වගේ තෙල් එක ගාලා පැයක් දෙකක් ඉඳලාට පුළුවන් වොෂ් කරන්න. ඇඳුම් වල කහ වැදෙන්න චුට්ටක් බලයි. ඒ නිසා පරිස්සමෙන් මේ වැඩේ කරගන්න. තෙල් ටික ගාලා පොඩ්ඩක් හිමිට මසාජ් කරන්න මෙන්න මේ විදිහට. සතියට දවස් 4ක් මාසික කාලයක් මේ ඔයිල් එක ගාලා බලන්නකෝ. ඔයාට 100%ක්ම හොඳ ප්‍රතිඵලයක් ලබා ගන්න පුළුවන්. මේක තමයි අව කහ වලින් ලස්සන කරන පළවෙනි ක්‍රමය. අනිවාර්යෙන්ම මුළු ඇඟම එකම විදිහට පැහැපත් කර ගන්න ඕනේ නම් මේ කහ වලින් හදපු තෙල් එක ඔයා පාවිච්චි කරලා බලන්න. ඉතින් තවත් මේ වගේ ලස්සන කරන වටිනා වීඩියෝවක් අරගෙන ඉදිරියටත් මම එන්න සූදානම්. හැමදාමත් ආදරයෙන් ලෙන්ගතු කමෙන්ට් මාත් සමග රැඳී සිටින්න. බොහොම ස්තුතියි. ගොඩක් ආදරෙයි.